ද්වේපුතේ මූලික ස්වයංචලන තාක්ෂණ වේදයට අදාළව සිසිලන පද්ධතියේ තුන්වන පරිච්ඡේදයත් එක්ක තමයි මේ අපි එකතු වෙලා සිටින්නේ. දැන් ඔබ මේ වෙද්දී දන්නවා සිසිලන පද්ධතියේ වායු සිසිලනය සහ ද්‍රව සිසිලනය පිළිබඳව. ඒ වගේම ද්‍රව සිසිලනයේ ප්‍රධාන ක්‍රම දෙකක් තිබෙනවා. ඒ තමයි තාප නිනාල සංසරණ ක්‍රමය සහ කෘත පෝෂණ ක්‍රමය. එතකොට මේ අපි කතා කර තාප නිනාල ක්‍රමය සහ කෘත පෝෂණ ක්‍රමය. මේ කියන ක්‍රම දෙකේ ක්‍රියාකාරීත්වය ඊට අදාළ උපාංග පිළිබඳවත් අපි දන්නවා. දැන් අපි නැවතත් ඒවා පිළිබඳව විස්තරයක් සිදු කරන්නයි මේ පරිච්ඡේදය තුළදී බලාපොරොත්තු වෙන්නේ. අපි මුලින්ම එනවා තාප නිනාල සිසිලන පද්ධතියට. මේ තාප නිනාල සිසිලන පද්ධතියේදී අපි කලින් කියූ පරිදි භාවිතා කරන්නේ භෞතික විද්‍යා මූල ධර්මයක්. මේ කොමක්ද භෞතික විද්‍යා මූල ධර්මය? මේ සිසිලන ද්‍රවය එන්ජිම තුළ සංසරණය වන අවස්ථාවේදී මේ අවශෝෂණය කරගන්නා තාපය හේතුවෙන් මෙහි උෂ්ණත්වය ඉහළ යනවා. මේ උෂ්ණත්වය ඉහළ යන අවස්ථාවේදී මෙයාගේ ඝනත්වය අඩු වෙලා එය ඉහළට ගමන් කරනවා. මේ එන්ජිමේ ඒ අඩුව පිරවීමට නැවත වතාවක් පහළ සිට ඉහළට ද්‍රවය ගමන් කරන බව අප ප්‍රකාශ කර සිටියා. අපි ඒ ක්‍රියාව නැවතත් මේ ආකාරයට බලමු. ඔන්න තාපය අවශෝෂණය කරගත්තට පස්සේ ඒ සිසිලන ද්‍රවය රත් වෙනවා. ඒ රත් වූ සිසිලන ද්‍රවය ඝනත්වය අඩු වීම නිසා රේඩියේටරයේ ඉහළ ටැංකියට ගමන් කරනවා. ඒ වගේම රේඩියේටරයේ පහළ ටැංකියේ තිබෙන්නේ මේ ආකාරයට සිසිල් වූ ද්‍රවයයි. මේ අඩුව පිරවීම සඳහා සිසිල් වූ ද්‍රවය ගමන් කරනවා රේඩියේටරයේ පහළ ටැංකියේ සිට එන්ජිමේ පහළට. නමුත් දැන් මේ ප්‍රමාණය අඩු වෙනකොට පහළ හිස් අවකාශය පෙරවීමට මේ ආකාරයට රත් වූ ද්‍රවය විකිරකයේ පහළට ක්‍රමක්‍රමයෙන් ගුරුත්වය යටතේ ගමන් කරනවා. ඒ ගමන් කරන අවස්ථාවේදී අප කලින් පරිච්ඡේදවල ඉගෙනගත් පරිදි සිසිලන අවාන කැරකී මේ වහත ධාරාව මේ හරහා ඇද ගන්නවා. ඒ වාත ධාරාව ඇදගත්තාම ඒ වාත ධාරාව ගැටෙනවා මේ විකිරකය රේඩියේටරය තුළ තිබෙන සිහින් කේශික නාලිකා හරහා. ඒ නාලිකාවල අවට තිබෙන තාපය අවශෝෂණය කරගෙන මේ ද්‍රව්‍ය සිසිල් කිරීම ක්‍රියාවලිය අපි සාකච්ඡාට භාජනය කරා තාප නිනාල සිසිලන පද්ධතියේ ක්‍රියාකාරීත්වයේදී. අපි මේ ආකාරයට බලමු. විකිරකයේ උඩ ටැංකියේ ඉහළ මට්ටම දක්වා සිසිලන ද්‍රවය පුරවා එන්ජිම ක්‍රියාත්මක කළ විට එන්ජිමේ ජල කුවර හා ජල මාර්ග තුර පිරී ඇති ද්‍රව කොටස ක්‍රමයෙන් උණුසුම් වේ. මෙයා තියෙන ඉහළින් සම්පූර්ණ පෙරෙව්වහම ජල මාර්ග වලට සියල්ලටම ගිහිල්ලා මේ ජලයෙන් සංතෘප්ත වෙනවා. ඇයි ඉහළ ටැංකියේ තියෙන ඉහළින්. එන්ජිම ක්‍රියාත්මක වෙනකොට මෙයාගේ වටේ තිබෙන ද්‍රවය තමයි උණුසුම් ගන්නේ. ඒ තාපය අවශෝෂණය කරගෙන. එවිට එම ද්‍රව කොටසේ ඝනත්වය අඩු වන බැවින් ස්වභාවිකව සංහානය යටතේ ක්‍රමෙන් ඉහළට ගමන් කර ඉහළ සොඬ නල ඔස්සේ විකිරකයේ ඉහළ ටැංකිය වෙත ළඟා වේ. අන්න කොමක්ද වෙන්නේ? ඝනත්වය අඩු වෙනවා. ඝනත්වය අඩු වෙලා විකිරකයේ ඉහළ ටැංකියේ ගිහිල්ලා ගමන් කරනවා සොඬ නල හරහා. මේ සොඬ නල හරහා විකිරකයේ ඉහළ ටැංකියට ගමන් කරනවා. ස්වභාවිකව තමයි ගමන් කරන්නේ. කවුරුත් කෘත්‍රිම බලයක් දුන්නද? කවුරුත් කෘත්‍රිම බලයක් දුන්නේ නැහැ. ස්වභාවිකව තමයි ගමන් කරන්නේ. මෙම අවස්ථාවේදී විකිරකයේ යට ටැංකිය ඇති සිසිල් ද්‍රවය යටි සොඬ නල ඔස්සේ එන්ජිමේ ජල කුහර වෙත ඇදී යයි. මේ තියෙන්නේ. මේ පහළ තිබෙන ජලය යටි සොඬ නල ඔස්සේ ක්‍රමක්‍රමයෙන් ජල කුහර වලට ඇදීම සිදු වෙනවා. ක්‍රමක්‍රමයෙන් පහළ තිබෙන ජල කුහර වලට ඇදීම සිදු වෙනවා. එවිට විකිරකයේ උඩ ටැංකියට ළඟා වන උණුසුම් ද්‍රවය විකිරකය හරය ඇති සිහින් නහල තුලින් යටි ටැංකිය වෙත ගමන් කරන අතර එය ඇති තාප විකිරකයේ මගින්
නල මගින් අවශෝෂණය කෙරේ. දැන් පුතේ දුවේ මෙහෙම අඩු වෙනකොට ගුරුත්වය යටතේ මේ උණුසුම් ද්‍රවයට රැඳී සිටීමට අවකාශයක් නැහැ. උණුසුම් ද්‍රවය ක්‍රමක්‍රමයෙන් පහළට ගලාගෙන එනවා. ගලාගෙන යන අවස්ථාවේදී මේ සිසිල් වීමේ ක්‍රියාව සිදු වෙනවා. මෙන්න මෙයට තමයි අපි කියන්නේ තාප නිනාල සංසරණ ක්‍රමය. තාප නිනාල සංසරණ ක්‍රමය. එම තාපය සිහින් නලහා තුනී තහඩු හරහා පිටතට සන්නයනය වී වාතය වෙතට සංවහනය වී. අන්න පිටතට සන්නයනය වෙනවා. දැන් අපි කිව්වනේ තාපය පිටවන ක්‍රමවේද ගණනාවක්. සන්නයනය, සංවහනය, විකිරණය. ද්‍රවයේ තිබෙන තාපය මේ සිහින් නාලහා තහඩු වෙතට සන්නයනය වෙනවා. සන්නයනයෙන් ඊළඟට තාපය ගමන් කරනවා වාතයට, වාතයෙන් සංවහනය වෙනවා. සන්නයනය, සංවහනය. ඒ වගේම විකිරණය කියන මූල ධර්ම ඔස්සේ මේ තාපය බාහිර වායුගෝලයට පිට වී යනවා. මෙම ක්‍රියාව මගින් උණුසුම් වූ සිසිලන ද්‍රවය සිසිල් වීම සිදුවේ. මතක තියාගන්න සිසිල් වෙනවා කියලා අයිස් තරමටපත් වෙනවද? නෑ. උෂ්ණත්වය අඩු වීම සිදු වෙනවා. දැන් අපට ඕනේ කූල් කරන්න නෙවෙයිනේ. උෂ්ණත්ව පරාසයක පවත්වා ගන්න. ඒ උෂ්ණත්ව පරාසයක පවත්වා ගන්න තරම් හැකියතාක් දුරට මේ සිසිලන ද්‍රවය සිසිල් වීම සිදු වෙනවා. මේ ක්‍රියාකාරීත්වයට අනුකූලව. ඊට ගැළපෙන පරිදි ඔබ බලන්නකෝ දරුවෝ මේට ගැළපෙන පරිදි සිසිලන අවානයේ වේගය, මේ නලවල සිහින් ස්වභාවය, ඒ නලවල නිපදවා තිබෙන ද්‍රව්‍ය, මේ සියල්ලම නිවැරදි ආකාරයට ගණනය කිරීම සහිත වාහන නිෂ්පාදකයන් නිර්මාණය කරලා තිබෙනවා. විශිෂ්ට නිර්මාණයක්ද නැද්ද? දැන් අපිට නිකන් හදන්න කිව්වොත් අපිට ඔහේ හදන්න බෑ. ගණිතය, භෞතික විද්‍යාව, රසායන විද්‍යාව මේ සියල්ලගම එකතුවෙන් තමයි මේ දීර්ඝ පර්යේෂණ ගණනාවක්, ගණනය කිරීම ගණනාවක් ඔස්සේ මේ නිර්මාණය කරලා තිබෙනවා. එතකොට ඔබ ඉංජිනේරු විද්‍යාවට කෙරෙහිත් ඔබ රැගෙන යනවා. ඉංජිනේරුවරයා කියන මාතෘකාව කතා කරාම ගණිතය, අවකලන, අනුකරණය, සංකීර්ණ සංඛ්‍යා, සම්භාවිතාවය මේ වගේ විශේෂ ගණිත ක්‍රම අවශ්‍ය වෙනවා. මේ ගණනය කිරීම තප්පරයට කොච්චර තාප ප්‍රමාණයක් පිට කළ යුතුද? තප්පරයට කොපමණ තාප ප්‍රමාණයක් පිට කරන්න මේ සිසිල් ද්‍රව්‍ය ස්කන්ධය කොච්චර අවශ්‍යද? ගණිතය. මේ තාප ප්‍රමාණය මෙපමණ ප්‍රමාණයක් පිට කිරීම සඳහා මේ කේශික නළවල පෘෂ්ඨික වර්ගඵලය කොපමණ වේද? ගණිතය. මේ වගේ ගුණාංග මොනවාද? රසායනික විද්‍යාව. මෙන්න මේවා ඉගෙන ගන්න, මේවා අධ්‍යයනය කරමින් ගණනය කරමින් තමයි ඉංජිනේරුවාගේ කාර්ය ඉෂ්ට වෙන්නේ. ඒතර ඉංජිනේරුවෙක් වෙන්න ඔබට එක ධන එක සමානයි දෙක කියලා සුළු කරලා හරියන්නේ නැහැ. එතනින් එහාට සංකල්ප දියුණු කරමින් ගණනය කිරීම සහිතව ඔළුව හදාගත්ත පුද්ගලයෙකුට තමයි විශිෂ්ට ඉංජිනේරුවරයෙක්, විශේෂඥවරයෙක් විදිහට ලෝකයට සේවය කරන්න අවස්ථාව සැලසෙන්නේ. ඒ නිසා මේ සිද්ධාන්ත ඉගෙන ගන්න අතරේම මේ සිද්ධාන්ත ඊටම නිවැරදිව ඉගෙනගෙන විශ්වවිද්‍යාලයේ වරම් ලබලා ඉහළ අධ්‍යාපනයක් සිදු කරමින් ලෝකේ, ලංකාවේ ප්‍රබල පුද්ගලයෙක් බවට පත් වෙන්න අපි මේ DP Education හරහා ඔබට දුවේ පුතේ අඩිතාලම ලබා දෙනවා. මේ නිසි ආකාරයෙන් අධ්‍යයනය කරන්න. එන්ජිම තවදුරටත් ක්‍රියාත්මක වන විට ඉහත ක්‍රියාවලිය චක්‍රීයව සිදු වෙනවා. ඕන දැන් සර්කියුලේට් වෙනවා. චක්‍රීයව සිදු වෙනවා කියන කාරණා අපි කියනවා සර්කියුලේෂන් එක. ඒක සර්කියුලේට් වෙනවා. නිරන්තරයෙන් නැවත සිදු වෙනවා. සිසිලන ක්‍රියාව කාර්යක්ෂම කිරීම සඳහා සිහින් නල සහ තුනී තහඩු තැනීමේදී තඹ හෝ ඇලුමිනියම් වැනි තාප සන්නායකතාව වැඩි ලෝහ යොදා ගනු ලැබේ. මෙන්න මේ සඳහා භාවිතා කරන ද්‍රව්‍ය මොනවද පුතේ? තඹ හෝ ඇලුමිනියම්. මේ තඹ හෝ ඇලුමිනියම් භාවිතා කරාම වැඩි තාප ප්‍රමාණයක් අවශෝෂණය කරගෙන එය ඉක්මනින් පිට කිරීමේ හැකියාව මේ තඹ හා ඇලුමිනියම් වලට තියෙනවා. තඹ වලට වැඩි ඇලුමිනියම් වලටත් වඩා. ඔය දෙක මිශ්‍ර කිරීමෙන් හෝ කුමන හෝ ක්‍රමවේදයකට නිර්මාණය කරනවා. කාර්යක්ෂමතාව වැඩි කරන්න. ඒ වගේම කාර්යක්ෂමතාව වැඩි කරන්න සිහින් නල ගණනාවක්. මේ සිහින් නල ගණනාවක් කරහා වාතය වැඩි වර්ගඵලයකට මේ ද්‍රවය ගැටීමට සලස්වනවා. මේ ද්‍රවය වැඩි වර්ගඵලයක් ගැටීමට සලස්වීමේදී ලෙහෙසියෙන් ඉක්මනින් සිසිල් වීමත් සිදුවන නිසා මේ විකිරකය කියන එක විශිෂ්ට නිර්මාණයක්ද නැද්ද? විශිෂ්ට නිර්මාණයක්. එහෙම නැත්නම් අපි කතා කරන විදිහට විකිරකයකින් තොර මේ අණු ඇටුම් අභ්‍යන්තර දහන එන්ජිමක ක්‍රියාකාරීත්වයක් පවතීද? නෑ. ඒ නිසා ඊටාම සූක්ෂම අත්‍යවශ්‍යම පාංගයක් බවට මේ එන්ජිමේ දෙන විකිරකය රේඩියේටරයට අපි හඳුන්වන්න පුළුවන්. ඒ නිසා වාහනේ ඉදිරිපසින් තියෙන මෙය
ඊටාම ආරක්ෂාකාරීව තබා ගත යුතුයි. වාහන අනතුරකදී බොහෝ සෙයින් ඉදිරිපස මේ විකරකය එහෙම නැත්නම් රේඩියේටරය ඩැමේජ් වෙන්න පුළුවන්, කැඩී බිඳී යන්න පුළුවන් සම්භාවිතාවය ඉතා ඉහළයි. ඒ වගේම ඊටාම සැහැල්ලුයි. බර නැහැ, ශක්තිමත් බවින් අඩු සැහැල්ලු ද්‍රව්‍ය වලින් සියුම්ම මේ නිර්මාණය කර තිබෙන උපාංගය කුඩා හෝ භාරයකදී කුඩා හෝ බලයකදී ඇඹීම කැඩී යාම ද භාජනය වෙන්න පුළුවන්. විකිරකය හරහා ගලා යන සිසිල් වාතය වේගවත් කිරීම සඳහා සිසිල් වීම වේගවත් කිරීම සඳහා පංකාව යොදා ගැනේ. අපි කලින් පරිච්ඡේදයේ සාකච්ඡා කළ පරිදි පංකාව මේ විකිරකය හරහා වාත ධාරාව ඇදලා ගන්නවා. විකිරකය හරහා වාත ධාරාව ඇදලා අරගෙන ඒ වාතයේ තිබෙන තාපය ඉවත් කිරීම ඊටාම කාර්යක්ෂමවරින් සිදු කරන බව අපි ඔබත් සමග කලින් පරිච්ඡේදයේ ද්විපදයේ සාකච්ඡා කරා. එමගින් සිසිරණ ශීඝ්‍රතාවය වැඩි වෙයි. එසේම තාප නිනාල සිසිරණ ක්‍රියාව නිසි ලෙස සිදුවීම සඳහා විකිරකයේ මුදුනේ ටැංකිය පිරී යනසේ සිසිරණ ද්‍රව්‍ය තිබීම අත්‍යවශ්‍ය වේ. දැන් මේ ක්‍රියාව කාර්යක්ෂම වීම සඳහා ටැංකිය මුදුන පිරලා තියෙන්න ඕනේ. දැන් අපි කිසියම් හේතුවක් නිසා දුවේ පුතේ මේ මුදුන අඩු වුණා කියන්නකො මේ ආකාරයට ජලයෙන්. මේ මුදුන මේ මෙන්න ජල මට්ටම බැස්සා කියන්නකො. එතකොට මේ අවකාශය හරහා මේට සම්බන්ධ වෙන්න බෑ. මේ එකිනෙක මේ පද්ධති සියල්ලම ජලයෙන් සංවෘත වෙලා තියෙනවා. සංවෘත වෙලා තියෙන්න ඕන. ජලය අඩු වුණොත් මේ ක්‍රියාව ගමන් කිරීම එහා වහා ඇන හිටිනවා. ඒ නිසා මේ අවස්ථාවකදී පද්ධතිය සංවෘත වෙලා තිබෙන්න ඕන. නමුත් කෘතපෝෂණ ක්‍රමයට බලපෑමක් වෙනවා. නමුත් ලොකු බලපෑමක් වෙන්නේ නැහැ. ඒ කෘතපෝෂණ ක්‍රමයේදී පොම්පෙන් තමයි පොම්ප කර මේ චක්‍රීය ක්‍රියාවලිය පවත්වන්නේ. නමුත් තාපනනාල ක්‍රමයට ඒක බෑ. කිසියම් හෝ හේතුවකින් රේඩියේටරේ ඉහළ ටැංකියේ ජල මට්ටම අඩු වුවොත් මේ ක්‍රියාකාරීත්වය ඇන හිටිනවා. ඒ නිසා නිරන්තරයෙන්ම ඉහළ ටැංකිය මේ සොඩන වලටත් ඉහළින් ජලය පිරී පවත්වා ගැනීම අනිවාර්යයි. මෙම තාපනිනාල ක්‍රමයේදී ස්වභාවික සංවහනය යටතේ සිසිරණ ද්‍රව්‍ය ගලා යාම සෙමින් සිදුවන බැවින් සිසිලණය සිදුවනුයේ මදක් සෙමිනි. අපි කලින් කියෝ පරිදි මේ ක්‍රියාව බොහෝම සෙමින් තමයි සිදුවන්නේ. හිමීට තමයි මේ ක්‍රියාව සිදුවෙන්නේ. එතකොට මෙය වේගවත් කරන්න බෑ. ඒ නිසා තමයි තාප කාර්යක්ෂමතාවය වැඩි තාප ප්‍රමාණයක් ජනනය වන එන්ජින් සඳහා මේ ක්‍රමය යෝග්‍ය වෙන්නේ නැහැ කියලා කියන්නේ. ඇයි මේ ක්‍රමය මොකක් වුණාද මන්දගාමී සෙමින් සිදුවන ක්‍රියාව. මේ අපි කතා කරන්නේ මේ වාසි සහ අවාසි සහගත තත්වයන්. ඔබ මේ සාකච්ඡා කරද්දී මේ ක්‍රමයේ තිබෙන වාසි මොනවාද අවාසි මොනවාද කියන කොළුවට ධාරණය කරගත යුතුයි. මේක තමයි ඉගෙන ගන්න ක්‍රමවේදය. මේ බොහෝ දරුවන්ට මේ ඉගෙන ගන්න ක්‍රමවේදයත් මා මේ වීඩියෝ දර්ශන හරහා ඔබට පැහැදිලි කරනවා. අපිට කෙලින්ම ගෙඩි පිටින් අහන්නේ රූපය ඇඳලා රූපය නම් කරන්න. ඒවා සිදු කරේ දුවේ පොතේ ඕලෙවල් වලදී. ඒ ලෙවල් වලදී අහනවා මේ සිද්ධාන්ත තේරුම් අරගෙන වෙනත් ආකාරයකට තමයි මහාචාර්යවරයා විභාග ප්‍රශ්න නිර්මාණය කරන්නේ. එතකොට ඔබට අවශ්‍ය වෙන අවබෝධය. ඒ නිසා මේ අවබෝධය ලබා දීම සඳහා මහත් වෙහෙසක් පරිශ්‍රමයක් දරමින් මේවා තියරි කාරණාවට ගොනු කරමින් ඡේදයෙන් ඡේදය පැහැදිලි කරන්නේ ඊට විෂය සිද්ධාන්ත කියන කාරණාව අංක 1යි. සිද්ධාන්ත හරියටම තියෙන්න ඕනේ. සිද්ධාන්ත වලින්ම තමයි මේ ඊට දුවන්නේ. ගණන් හදන පාඩුත් මේකේ තිබෙනවා. විශේෂයෙන් ඔටෝමොබයිල් වල නිවැරදි සිද්ධාන්තය හරියටම දැනගෙන සිටීම තුළින් තමයි ඔබට MCQ ජයග්‍රහණය කරන්න වෙන්නේ, රචනා ප්‍රශ්න ජයග්‍රහණය කරන්න වෙන්නේ. ඒකින් තොරව තියරියකින් තොරව ඔටෝමොබයිල් පවතින්නේ නැහැ ඔබ විෂය නිර්දේශයට අනුකූල. ඒ නිසා මේ ස්ලයිඩ්ස් වල තිබෙන වාක්‍යයක් පාසා වචනයක් පාසා මේ කියන අවබෝධය ලබා දෙන අවබෝධය සියල්ලම ඔබ තරයේ මතක තියා ගැනීම අනිවාර්ය වෙනවා විශිෂ්ට ප්‍රතිඵලයක් වාර්තා කර ගැනීම සඳහා. එබැවින් සිසිලන ක්‍රියාවලිය නිසි පරිදි සිදු කර ගැනීම සඳහා විශාලත්වයෙන් වැඩි විකිරක භාවිතා කිරීමට සිදුවේ. දැන් මේ සෙමින් ක්‍රියාවලිය සිදුවනකොට අපිට ඉක්මනට සිසිල් කරගන්න ඔන්න විකිරකයේ ප්‍රමාණයෙන් විශාල කරනවා. මේ තාපනිනාල ක්‍රමයේ දක්නට ලැබෙන තවත් අවාසිදායක තත්ත්වයක් තමයි මේ විකිරකයේ ප්‍රමාණය විශාල වීම. ඇයි මේ සෙමින් සිදුවෙනකොට මේ ක්‍රියාව ඉක්මන් කරන්න තියෙන දේ විකිරකය වැඩි විශාල කරන එක. නමුත් කෘතපෝෂණ ක්‍රමයේදී එසේ කරන්න අවශ්‍ය නැහැ. ඇයි? වේගයෙන් සංසරණය කරනවා. නැවත සංසරණය කරනවා. ඒ නිසා මේ තාපනිනාල ක්‍රමයේ විකිරකයක් කෘතපෝෂණ ක්‍රමයේ විකිරකයට වඩා ප්‍රමාණයෙන් දුවේ පුතේ මොනවා වෙනවද? විශාල වෙනවා. මේ හේතුවෙන් ඉහළ තාප උත්පාදනයක් සහිත නවීන මෝටර රථවල
එන්ජින් සඳහා මෙම ක්‍රමය භාවිතා නොකරේ. අන්න මේ ක්‍රමය භාවිතා කරන්න බැහැ නවීන මෝටර රථවල. නවීන මෝටර රථ සූක්ෂමයි. කාර්යක්ෂමතාවය වැඩි. ඉන්ධන දහනයෙන් උපරිම කිලෝමීටර ගාණක් ධාවනය කරන්න බලනවා. නිපදවන ශබ්දය ප්‍රමාණයෙන් කුඩා වීම, සූක්ෂම වීම මේ සියල්ලම නවීන වාහනවලට බලපාන නිසා මේ ක්‍රමය බැහැර කරලා අපි මේ ක්‍රමය වෙනුවට ගේනවා මොන ක්‍රමයේද? කෘතපෝෂණ ක්‍රමය. කෘතපෝෂණ සංසරණ ක්‍රමය අපි දැන් බලමු. එතකොට මේ කෘතපෝෂණ සංසරණ ක්‍රමයේ තාප නිනාල ක්‍රමයේ දක්නට ලැබුණ නැති ප්‍රධාන උපාංග තුනක් පිළිබඳව ඔබට මම කලින් පරිච්ඡේදයේ සඳහන් කරා. ඒ තමයි මොකද්ද? ජල පොම්පය, විකිරක පියන සහ උෂ්ණත්ව පාලකය. ජල පොම්පය, විකිරක මූඩිය එහෙම නැත්නම් පීඩන පියන සහ උෂ්ණත්ව පාලකය. මෙන්න මේ තුනෙන් මේ කොටස් තුනෙන් ප්‍රධාන වශයෙන් මේ කොටස් තුනෙන් තාප නිනාල ක්‍රමයේ තිබෙනා වූ අඩුපාඩු රැසක් මේ ක්‍රමය මගින් නිරාවරණය කරගෙන කාර්යක්ෂම සිසරණයක් සිදු කරන්න හැකියාව ලැබී තිබෙනවා. පොම්පයක් යොදා ගනිමින් සිසිලන ද්‍රවයේ ගලා යාම වේගවත් කර සිසිලන ශීඝ්‍රතාවය වර්ධනය කිරීමේ ක්‍රමවේදයක් කෘතපෝෂණ සංසරණ ක්‍රමය ලෙස හැඳින්වේ. කෘතපෝෂණය කෘතිමව පෝෂණය කරනවා. මොකද පෝෂණය කරන්නේ? ජලයෙන් පෝෂණය කරනවා ජලකෝර කෘතිමව. ඒ නිසා තමයි කෘතපෝෂණ ක්‍රමය. එහෙම නැත්නම් මේකට තවත් කියන නම මොකද්ද? පොම්ප ක්‍රමය. නවීන මෝටර රථවල බහුලව භාවිතා වන මෙම ක්‍රමයට අදාළ වන කොටස් ඇතුළත් පද්ධතියක් පහත රූපයෙන් දැක්වේ. මෙන්න මේ පද්ධතිය. දැන් ඔබට මොකද්ද මෙතන පේන්න තිබෙන්නේ? විකිරකය, පංකාව, පොම්පය, මේ තියෙන ජල පොම්පය, ජල පොම්පය. හරිනේ? ඒ වගේ මෙන්න මෙතන තියෙනවා තර්මෝස්ටැට් වෑල්ව් එක. එහෙම නැත්නම් උෂ්ණත්ව පාලන වෑල්වය. උෂ්ණත්ව පාලන වෑල්වය. උෂ්ණත්ව දර්ශකය, පංකාව, අමතර ටැංකිය. මේ අමතර ටැංකියත් මේ කෘතපෝෂණ ක්‍රමයේ දක්නට ලැබෙන විශේෂ උපාංගයක්. මේ අමතර ටැංකිය පිළිබඳව මම පසුව කතා කරන්නම්. මේකට අපි කියනවා එක්ස්පැන්ෂන් ටැංක් කියලා. ඒ පිළිබඳව අපි පසුව කතා කරමු. ඒ කාත් එක්ක සම්බන්ධලා තියෙන්නේ මේ විකිරකයත් එක්ක සම්බන්ධලා තිබෙන තාපනිනාල ක්‍රමයේදී දක්නට ලැබෙන්නේ නැහැ. මෙන්න මේ වගේ සමන්විත පද්ධතියක් තමයි නවීන වාහනවල සිසිලන පද්ධතිය දක්නට ලැබෙන්නේ. ඒ වගේම දුවේ පුතේ මෙන්න තවත් මේ කොටස විස්තර කරනවා නම් අංක 1 සිට බලමු මොනවද මේ අන්තර්ගත වෙලා තිබෙන්නේ. මේ තිබෙනවානේ විකිරකය. විකිරකයේ ඉහළ තිබෙන එකට අපි කියනවා පීඩන පියන, ප්‍රෙෂර් කැප්. දැන් සාමාන්‍ය පියනක් නෙවෙයි මේ කෘතපෝෂණ ක්‍රමයේ තියෙන පීඩන පියනක්. එමනම් මේ රේඩියේටරය තුල පීඩනය යාමනය කරන්න, පීඩනය පාලනය කරන්න මෙන්න මේ පීඩන පියන සමත් වෙන්න ඕනේ අංක 1න් දැක්වෙන. අංක 2 රේඩියේටරය එහෙම නැත්නම් අපි මේකට කියනවා විකිරකය. විකිරකය එහෙම නැත්නම් රේඩියේටරය කියන නම භාවිතා කරනවා. මේ කුමක් සඳහාද මේ භාවිතා කරන්නේ පුතේ? තාපය අවට වායුගෝලයට පිට කර හැරීම සඳහා. අංක 3. අංක 3 මගින් තමයි රේඩියේටරයේ ඉහළ ටැංකිය එන්ජිමත් එක්ක සම්බන්ධ කිරීම සිදු කරන්නේ. අංක 3 රේඩියේටර රබර් නල එහෙම නැත්නම් අපි ඒකට කියනවා රේඩියේටර හෝස් කියලා. රේඩියේටර හෝස් මේ අන්තර් සම්බන්ධතාවයේ එන්ජිම සහ රේඩියේටරය අතර පවත්වා ගන්න. 3 අංක 4. ඔන්න අංක 4 අපි කියන උෂ්ණත්ව පාලකය තර්මෝස්ටැට්. මේ තර්මෝස්ටැට් උෂ්ණත්ව සංවේදකයක්. මේ උෂ්ණත්වය පාලනය කරන්න එන්ජිම තුළ උෂ්ණත්වය નિયમિત ප්‍රමාණයේ එහෙම නැත්නම් උෂ්ණත්ව පරාසයේ පවත්වා ගන්න උපකාරී වන උපාංගය අපි අංක 4ෙන් දැක්වෙන උෂ්ණත්ව පාලකයට හැකියාව තිබෙනවා. අංක 5 අංක 4 මේ තිබෙන උෂ්ණත්ව පාලකය එනත උෂ්ණත්ව පාලන වෑල්වය තර්මෝස්ටැට් වෑල්ව්. මොකද පුතේ ඒකට කියන්නේ තර්මෝස්ටැට් වෑල්ව්. උෂ්ණත්ව පාලන වෑල්වය තර්මෝස්ටැට් වෑල්ව්. අංක 5
අවාන ෆෑන් එක. ෆෑන් එකේ කාර්යභාරය දන්නවා පුතේ. මේ හරහා වාත ධාරාවක් රේඩියේටරය හරහා වාත ධාරාවක් ඇද ගැනීමේ කාර්යය කාගේද? අංක 5න් දැක්වෙනවා. අංක 6 ජල පොම්පය එහෙම නැත්නම් වෝටර් පම්ප් කියලා කියනවා. ජල පොම්පේ කාර්යභාරය තමයි දුවේ පුතේ මේ ද්‍රව්‍ය පීඩනයට ලක්කොට මේ හරහා සංසරණය කිරීමේ කාර්යය. පීඩනයට ලක්කොට මේ හරහා සංසරණය කිරීමේ කාර්යභාරයට අපි කියනවා කොමක්ද? ජල පොම්පය කියලා. අංක 6. අංක 7 අවාන් පටිය. අංක 7න් මොකද්ද කරන්නේ? අවාන් පටියෙන් කරන්නේ මේ සිසිලන අවාන කරකවීමයි. මේ ආකාරයට සිසිලන අවාන කැරකවීම අවාන් පටිය මගින් සිදු කරනවා. මේ තියෙන අවාන් පටිය ෆෑන් බෙල්ට් එක. අංක 8 රේඩියේටර් රබර් නල ඉහළ පහළ රබර් නල දෙකම පෙන්නනවා තියෙනවා. මේ අංක 3 අංක 8 රබර් නල. අංක 9 ජල කුහර. ජල කුහර වෝටර් ජැකට්ස්. වෝටර් ජැකට් හරහා තමයි මේ සිසිලන ද්‍රව ගමන් කිරීම සිදු කරන්නේ. අවසාන වශයෙන් අංක 10 අපි සාකච්ඡා කරනවා ශ්වාසකය බ්‍රීතර්. ශ්වාසකය බ්‍රීතර් එක බ්‍රීත් ශ්වසනය කරනවා. මෙහිදී ඔබට මා අවසන් වතාවට පැහැදිලි කරන්න මෙන්න මේ හරහා එන්ජිමට වාතයක් ඇතුළු කර ගන්නවා. එන්ජිම තුළට වාතය ඇතුළු කර ගැනීම සඳහා තමයි මේ ශ්වාසකයේ තියෙන. එතකොට බහන්න පුළුවන් චූසන නල හරහානේ වාතය ඇතුළු කරගන්නේ. ශ්වාසකය මොකද්ද? මේ බ්‍රීතර් එක කියන එක විශේෂ කාරණාවක් වෙනවා. ඔබට මා පසුව සඳහන් කරන්න. මේ අද ගන්නා වාත ධාරාව මේ දඟර කඳ කුටීරය තුළ සංසරණය කරමින් ඒ දඟර කඳ කුටීරයේ තිබෙනා වූ ජල වාෂ්ප ඉවත් කිරීම අපි මේකට කියනවා ක්‍රෑන්ක් කේස් වෙන්ටිලේෂන්. දඟර කඳ සංවාතනය ක්‍රෑන්ක් කේස් වෙන්ටිලේෂන්. ඇයි මේ දඟර කඳ සංවාතනය කරන්නේ? ඇයි දඟර කඳ තුල ජල වාෂ්ප අයින් කරන්නේ? දඟර කඳ තුල ජල වාෂ්ප ඇතුළු වෙනවා. මේ ඇතුළු වෙන ජල වාෂ්ප සංඝනීභවණය වෙලා ස්නේහන තෙල් සමග මිශ්‍ර වුවහොත් මේ ස්නේහන ක්‍රියාවට බාධාවක් ඇති වෙනවා. ඒ නිසා මේ ශ්වාසකය බ්‍රීතර් එක විශේෂ කාරණාවක් සිදු කරනවා. අපි මේ පිළිබඳව ඔබට ඊළඟ කොටසේදී එහෙම නැත්නම් ස්නේහන පද්ධතියේදී සාකච්ඡාට භාජනය කරනවා. දැනට මතක තියාගන්න එන්ජිමට ඉහළින් ශ්වාසකය බ්‍රීතර් එක කොටසක් තිබෙනවා. මේ සිසිලන ක්‍රියාව සඳහා දායකත්වයක් දක්වන්නේ නැහැ. ඒ වගේම චූසනය අවශ්‍ය වාතය චූසනය කිරීමටත් නෙවෙයි දඟර කඳ කුටීරය තුළ තිබෙන ජල වාෂ්ප ඉවත් කිරීම සඳහා දායක වන උපාංගයක් බව දල වශයෙන් දැනට මතක තියාගන්න. අපි ඉදිරියට ගමන් කරමු. විකිරකය ඔන රේඩියේටරය ගැන මා තවදුරටත් සාකච්ඡා කරනවා. එන්ජිම තුළ සංසරණය විය ඉහළ උෂ්ණත්වයකට පත්ව රේඩියේටරය කරා පැමිණෙන සිසිල් ජලය වැඩි ශ්‍රේෂ්ඨ ඵලයක විසිරුවා හැර වාතය සමග ගැටීමට සැලැස්වීම සිසිල් කිරීම රේඩියේටරෙන් කරන කාර්යභාරයයි. මේ ක්‍රියාව දන්නවා අපි වැඩි වර්ග ඵලයකට විසිරුවා හරිනවා. වැඩි වර්ග ඵලයක් කරහා වාතය සමග ගැටෙනකොට ඉක්මනට මේ තාපය පිට වී මේ ද්‍රවය සිසිල් වෙන්න පටන් ගන්නවා. රේඩියේටරය සමන්විත වන්නේ මුදුන් ටැංකියකින්ද පහළ ටැංකියකින්ද ඒ අතර මධ්‍යයකින්ද සමන්විත වේ. දැන් අපි මේ බොහෝ වෙලාවට සාකච්ඡාට භාජනය කරන්නේ කෘත පෝෂණ ක්‍රමයට අදාළ ටැංකියක්. කෘත පෝෂණ ක්‍රමයට අදාළ ටැංකියක්. මුදුන් ටැංකිය රබර් නලයකින් එන්ජිමේ ඉහළට ජලය පිටවන කවුලුවට සම්බන්ධ කර ඇත. පහළ ටැංකිය එවැනිම රබර් නලයකින් ජල පොම්පයට ජලය ඇතුළු වන කවුලුවට සම්බන්ධ කර ඇත. ඉහළ සහ පහළ කොටස් දෙකම ඔන්න රබර් නල වලින් සම්බන්ධ කර තිබෙනවා. පහළින් මේ සිසිල් ද්‍රවය ඇදී එනවා. රත් වූ ද්‍රවය විකිරකයේ ඉහළට රබර් නල වලින් ගමන් කරනවා. එන්ජිමෙන් පැමිණෙන රත් වූ ජලය රේඩියේටරයේ මුදුන් ටැංකියට පැමිණ මධ්‍ය තුලින් පහළට ගලා බසී. මුදුනට ගිහිල්ලා ටික ටික පහළට ගලාගෙන එනවා. මෙවිට මධ්‍ය හරහා ගලා යන වාත ධාරාව මගින් එම ජලය සිසිල් කරනු ලබයි. ඔන්න රේඩියේටරයේ ඉහළ සිට පහළට දැන් මේ සිසිල් වූ ද්‍රවය රත් වූ ද්‍රවය ගලාගෙනවා. වාත ධාරාව ඇදීගෙන එනකොට ඒ ද්‍රවය සිසිල් වෙන්න පටන් ගන්නවා. මේ තමයි සිසිලන පද්ධතියේ ක්‍රියාකාරීත්වය.
රේඩියේටරයේ පහළ ටැංකියට පැමිණෙන සිසිල් වූ ජලය පොම්පය මගින් නැවත ඇදගෙන එන්ජිම තුළට පොම්ප කර හරු ලැබේ. දැන් ඔන්න ටික පහළට එනවා සිසිල් වූ ද්‍රවය. මේ සිසිල් වූ ද්‍රවය කාට සම්බන්ධ වෙනවද? පොම්පයට සම්බන්ධයි. දැන් ඔබ සිතින් මවා ගන්න අර අපේ තිබෙන රූපය. ඒ රූපය දැන් ඔබේ සිතේ තිබෙන්න ඕනේ. සිතේ තිබෙන රූපය මා සිද්ධාන්ත කාරණාත් එක්ක ඔබ සමග පැහැදිලි කරනවා. එනිසා මේ විෂය මා නැවතත් ඔබට කියනවා සිංහල භාෂාව තරම් රසවත් නැහැ. මේකේ කවි සින්දු ගීත ගායනා නැහැ. මේකේ සිනාමුසු හාස්‍ය ජනක තැන් නැහැ. මේ වගේ තනිකරම තිබෙන්නේ සිද්ධාන්ත කාරණා අධ්‍යයනය කිරීම. එනිසා ඊට විෂයට හුරු වෙන දරුවන් මේ ඉගැන්වීමේ ක්‍රියාවලියට අනුගත වෙන්න ඕන. මේ තුල කිසිදු හාස්‍යයක් නැහැ පුතේ. ඉංජිනේරු පදනම මත සිද්ධාන්ත ක්‍රියාවන් භෞතික විද්‍යා මූලධර්ම සමග ඉගෙන ගැනීම පමණමයි මේ විෂය තුළ තිබෙන්නේ. එනිසා බුද්ධිමත් දරුවන්, ඉගෙන ගන්න ආසාවක් තිබෙන දරුවන්, සිද්ධාන්ත නිසියාකාරයෙන්ම තේරුම් ගන්නට අවශ්‍ය දරුවන්ට මහත් තෝතැන්නක් බවට මේ DP Education වීඩියෝ මාලාව ඉවහල් වෙනවා. මේන් උපරිම ඵල ප්‍රයෝජන නෙලාගෙන රටට ලෝකයට වැඩදායි දුවෙක් පුතෙක් බිහි කිරීම මේ උගන්නන මාර්ගයේද පරම චේතනාව බවට පත් වෙනවා. ඉහළ ඒ සාමාර්ථයක් ලබා ගැනීමට අවශ්‍ය සියලුම කාරණා කිසිදු අඩුවකින් තොරව මේ වීඩියෝ මාලා හරහා මේ පාඩම් 17ම මේ ආකාරයෙන්ම ඔබ වෙත මාරගෙන ලබනවා. රේඩියේටරයේ මැදේ ප්‍රධාන වශයෙන් වර්ග දෙකකට බෙදිය හැක. එනම් නල වර්ගය සහ කෝෂ වර්ගය ලෙසය. දැන් මෙයාගේ මැදය තිබෙන ආකාරය අනුව මෙන්න තිබෙනවා නල වර්ගය. මේ නල තහඩුත් එක්ක තියෙනවා මේ වරල්. ඇයි මේ වරල් තිබෙන්නේ? වරල් හරහාත් වැඩි විශේෂ පරයකට මේ තාපය යොමු වෙනවා. ඒ නල වරල් එක්ක සම්බන්ධ වෙලා මේ නල හරහා මේ ද්‍රවය ගමන් කරනකොට නිපදවන තාපය දුවේ පුතේ කොහාටද පිට වෙන්නේ? අවට වායුගෝලයට, අවට පරිසරයට පිට වෙලා යනවා. ඒ වගේම මේ කෝෂ වර්ගය ඔබට මේ පේනවනේ එකිනෙකට බැඳිච්ච කෝෂ මේ වදේක ආකාර හැඩගත්ත කෝෂ වර්ගය. මේ කෝෂ වර්ගය තුළ මේ කෝෂ හරහා ඇතුළු ජලය පහළට ගලාගෙන යනකොට ආවට පරිසරයට පිට වී යනවා. ඒ නිසා ප්‍රධාන වර්ග දෙකකට බෙදෙනවා. ඒ තමයි නල වර්ගය tubular type and cellular type. tubular type and cellular type නල වර්ගය සහ කෝෂ වර්ගය. ඔබට විභාගෙදී ඇහුවොත් හැකියාවක් තිබුණොත් මේ රූප සටහන් මේ ආකාරයෙන් ඇඳ පැහැදිලි කිරීමටත් හැකියාවක් දුවේ පුතේ ඔබ සතුව පැවතිය යුතුයි. ඒ වගේම නල වර්ගයේ මැදයට යෙදූ රේඩියේටර් වල මුදුන් හා පහළ ටැංකි සම්බන්ධ වන්නේ නල ගණනාවකදී මේ වටා තුනී තහඩු වරල් යොදා ඇත. මේ නල වර්ගයේ මේ තියෙන වරල් මේ තහඩු මේවට තමයි අපි කියන්නේ වරල් වලින් තමයි සම්බන්ධලා තියෙන්නේ. පුළුවන් තරම් වැඩි තාප ප්‍රමාණයක් පිට කර හරින්න. රත් වී ඇති ජලය නල දිගේ පහළට ගලා බසින විට ජලයේ ඇති තාපය නල තුලින් සන්නායනය වී වරල් අතර පැතිරී යයි. දැන් මේ තාපය රැගත් සිසිලන ද්‍රවය පහළට ගමන් කරනකොට මේ නලවලුත් තාපය පිට වෙනවා. ඒ වගේම මේ වරලුත් මේ තහඩුත් මේ තාපය අවශෝෂණය කරගෙන ඒ හරහාත් අවට වායුගෝලයට මේ තාපය පිට කර හැරීමට සමත් වෙනවා. මෙම වරල් අතරින් වාත ධාරාවක් ගලා යන විට එම වාත ධාරාව මගින් තාපය උරාගෙන ඉවතට ගෙන යයි. අන තාපය උරාගෙන ඉවතට විසි කරලා දානවා. කෝෂ වර්ගයේ මැදවල වාතය ගලා යාමට හැකිවන ලෙස පිළියෙල කර කෝෂ විශාල සංඛ්‍යාවක් තිරස් ලෙස සකස් කර ඇත. අර වගේම තමයි නල වගේම කෝෂ පද්ධතියක්. එකිනෙකට බැඳිච්ච කෝෂ. ළඟින් ළඟ තියෙන කෝෂ පද්ධතියක්. එමගිනුත් ඒ හරහාත් වාතය ගමන් කරන්න පුළුවන් වෙන නිර්මාණය කරලා දෙනවා. මේ ටයිප් දෙකම විවිධ ආකාර අවශ්‍යතා මත වාහනවල නිර්මාණය වී තිබෙනවා. එම කෝෂවල කෙරවලවල් එකිනෙකට සම්බන්ධ වී ඇත. ජලය ගලා බසින්නේ මෙම කෝෂ අතරිනි. මෙහිදී ජලයට ගලා යාමට නියමිත මාර්ගයක් නොමැත. මේ කෝෂ හරහා එකිනෙක කෝෂ හරහා යනවා. මේ කෝෂ හරහා යනකොට මේ කෝෂයට වටෙන් බඳෙන් මේ වාත ධාරාව මේ ෆෑන් බෙල්ට් එක වෙනතම මේ ෆෑන් එක කරා ඇදලා ගත්තාම එයා වදිනවා. වැදුනට පස්සේ යාගේ අන්තර්ගත තාපය ආවට වායුගෝලයට පිට වෙලා යනවා. මේ තමයි භෞතික විද්‍යාව පදනම. දැන් ඔබ පුතේ දකින්න ඕන භෞතික විද්‍යාව පදනම. දැන් මේ ගොඩාක් අය අපි මේක කතා කරාම අපි කියමු ගෑරේජ් එකේ බාසුන් එහෙම. බාසුනේ මේ ඔක්කොම හදන්න කරන දන්නවා. නමුත් මෙයාගේ බාසුනගේ ඇහුවාම ඇත්තට මේ පුතේ මොකද්ද මේකේ වෙන්නේ?
කියලා ඇහුවොත් එයාට මේක පැහැදිලි කරන්න බෑ. ඔය හීට් එකනේ නැති වෙන්නේ. රේඩියේටර් හීට් එක නැති වෙන්නේ. මේ කාරණාව තමයි කියන්නේ. නමුත් ඔබට මෙය භෞතික විද්‍යාවෙන්ම විද්‍යාත්මකව ඉංජිනේරු විද්‍යාවෙන්ම පැහැදිලි කිරීමේ හැකියාව තිබෙන්න ඕන. මේ තමයි ඉගෙන ගැනීම. මේ තමයි අධ්‍යාපනය. මේ ටිකෙන් ටික පාරනතන ඔබ තවදුරටත් විශ්වවිද්‍යාලයට ගමන් කරනවා. විශ්වවිද්‍යාලයේදී ඔටෝමොබයිල් පැත්තෙන් ඔබ යනවා නම් තවත් සිද්ධාන්ත කාරණා ඉගෙන ගන්නවා. එහෙම කරලා තව මහාචාර්ය උපාධියකට විශේෂඥ ඉංජිනේරුවෙක් වෙද්දී තවත් මේ ගණිතමය සංකල්ප දිනු කළ අනාගතයේදී මේ වීඩියෝ දර්ශන බලන ඔබ ලෝකයේ තිබෙන ප්‍රබල සමාගමක නිර්මාණකරුවෙක් විදියට ඉංජිනේරු නිර්මාණකරුවෙක් වාහන නිපැයුම්කරුවෙක්ගේ විදියට ඔබේ සම්පත්දායකත්වය දක්වීමේ හැකියාව ඇති වෙන්න පුළුවන්. මෙම වර්ගයේ මධ්‍යවල පෙනුම මී වදයක හැඩය ගන්නා නිසා එම මධ්‍යයේදූ රේඩියේටර් හනිකොම් ටයිප් ලෙසත් හඳුන්වන්න පුළුවන්. අර කෝෂ වර්ගයට අපි තවත් නමක් කියන හනිකොම් මී වදයක් ආකාරය. මී වදයක් තිබෙන්නේ මේ ආකාරය නිසා මේ කෝෂ වර්ගයේ රේඩියේටර් වර්ගයට අපි තවත් නමක් කියනවා මොකද්ද? හනිකොම් ටයිප් එක කියලාත් කියන්න පුළුවන්. නල වර්ගයේ මධ්‍යවල ජලය ගලා බසින්නේ නල දිගේ බැවින් නලයක එක් ස්ථානයක් අවහිරතාවයක් ඇති හොත් එම සම්පූර්ණ නලයේ ක්‍රියාකාරීත්වයට එන හිටි. අන්නේ ක්‍රියාකාරීත්වයට ඇනෙනවා නලයේ. දැන් ඒ නිසා තමයි මේකට ජලය දාන්න එපා කියලා කියන්නේ. මේ ජලය දැම්මහම මේ ජලය තිබෙන සමහර අපද්‍රව්‍ය ඒ වගේම කැල්සියම් කාබනේට් වගේ මේ දියවි තිබෙන රසායනික සංයෝග මේකේ බැඳෙන්න පුළුවන් කාලයක යෑමෙන්. සමහර ජලයේ ඊටාම කියුල් ගතිය වැඩි. මලකඩ කෑව මේවා සිදුරු වෙන්න පුළුවන්. ඒ නිසා මෙයාගේ පිරිසුදුභාවය පවත්වා ගන්නත් මල කෑම වැනි තත්ත්වයන් අවම කිරීමටත් අනුමත කරන්නේ මේ සඳහා සුදුසුම සිසිලන කාරක. දැන් ඔබට පැහැදිලි ඇති. කාලයක යෑමෙන් ජලය දැන් මලකඩ කාලා මේවා හරහා ජලය කාන්දු වෙන්න පටන් ගත්තාම අපි කොච්චර දැම්මත් හවස් වෙනකොට රේඩියේටරේ වතුර නැහැ. නිසා රේඩියේටර් ජලය නිරන්තරයෙන්ම රේඩියේටරේට ජලය දාන්න වෙනවා. එහෙත් කෝෂ වර්ගයේ මධ්‍යවල යම් ස්ථානයක් අවහිරතාවයක් ඇතිවොත් එයින් සිසිලට හානි වන්නේ සුළු වශයෙන්. නමුත් කෝෂ වර්ගයේදී මොකද වෙන්නේ? එතන යන්න බැරුණොත් ඊළඟ තැනකින් හරියනවා. ඒ නිසා හානිය ආවමයි. නලවල හානිය වැඩි, ඩැමේජ් වුණොත් කෝෂයක හානිය අරතරන්නේ හානියක් වනවා. කෝෂයකට වඩා නලවල හානිය වැඩි බවයි මේ ඔබට පැහැදිලි කරන්නේ. අපි තවත් ඉදිරියට ගමන් කිරීමේදී නල වර්ගයේ මධ්‍යවලට වඩා කෝෂ වර්ගයේ මධ්‍යවල බාහිර පෙනුම දැකුම් කළුය එමෙන්ම ශක්තිමත්ය පැරණි වාහනවල ඉදිරියම පිහිටා ඇත්තේ රේඩියේටරයයි. ඒ නිසා පැරණි වාහනවල මේ මධ්‍ය දූ රේඩියේටර බහුල වශයෙන් භාවිතා කරන ලදී. පැරණි වාහනවල ඉස්සරහින් තියෙන්නේ කෝෂ ටයිප් එක. ඇක්සිඩන්ට් එකක් වුණොත් හදිසියවත් ඩැමේජ් වීමේ සම්භාවිතාවය ශක්තිමත්භාවය තවරොතු දෙන්න ඩැමේජ් වෙන එහෙම නැත්නම් අනතුරකට ලක්වීම අවම කරන්න බොහෝ අවස්ථාවල කෝෂ වර්ගය භාවිතා කරා. වර්තමානයේ නල වර්ගය වැඩිපුර භාවිතා කරන මේ ටයිප් දෙකම විවිධාකාර හේතුන් මත වෙනස් කරමින් වාහන නිෂ්පාදකයා උචිත පරිදි නිර්මාණය කර ඇති බවත් දුවේ පුතේ මතක තබා ගන්න. එහෙත් මෙම වර්ගයේ සිසිලන කාර්යක්ෂමතාවය නල වර්ගයේ කාර්යක්ෂමතාවයට වඩා අඩුය. දැන් මේ නල වර්ගය තමයි වැඩිපුර කාර්යක්ෂම වෙන්නේ. ඒ නිසානේ වර්තමාන වාහන වලට බහුලව භාවිතා කරන්නේ. එමෙන්ම නවීන වාහනවල රේඩියේටර් ඉදිරියෙන් හොඳ පෙනුමක් යුතු රාමුවක් යොදනු ලැබේ. මේ නිසා වාහනවල වැඩි වශයෙන් භාවිතා කරනුයේ නල වර්ගයේ මධ්‍යවත ඇති රේඩියේටරය. දැන් අපි බොහෝ අවස්ථාවල වාහන ඉදිරිපසින් මේ රේඩියේටර් යොදනවා. යදවත් ඉදිරිපස අපි ආවරණය කරලා තිබෙන පේන්නේ නැති වෙන. නමුත් වෙන රාමුවක් දාලා මේ තුරට වාතය ගමන් කිරීමෙන් හැකිවන පරිදි මේ රේඩියේටර් හරහා වාතය ගමන් කර හැකි පරිදි කවුළු තබලා නිර්මාණය කරනවා විවිධාකාර අවශ්‍යතාවයන් මත. ඉහළ සිට පහළට නොව හරස් අතරද ජලය ගලා යන ලෙස සකස් කර ඇති රේඩියේටර්ද නවීන වාහනවල බහුලව භාවිතා කරේ. දැන් උඩ ඉඳලා පහළට ජලය ගලන නැතුව හරස් අතට මේ අතට. ඔහොම ගලන්නත් ඒවා තියෙනවා. ඒවා උස අඩුයි පළල වැඩි. දැන් අපි වාහන නිර්මාණය කරන්න යනකොට දුවේ පුතේ වාහනේ රේඩියේටරයේ ප්‍රමාණයත් උස පළලත් වැදගත්නේ. සමහර වාහන තුන තාම පටු උස අඩු වාහන. සමහර වතුන උස වැඩිය බස් වගේ. සමහර කාර් වල තුන ඉස්සරහා බොනට් එක පුංචි. දැන් මේ වගේ පැතලි වෙන්න ඕනේ. මේ වගේ විවිධාකාර නිර්මාණයන්. විවිධාකාර ඩිසයින් වාහන නිෂ්පාදකයන් විසින් මේ සඳහා භාවිතා කර තිබෙනවා. මෙම රේඩියේටර් උසින් අඩු අතර පළලින් වැඩිය තිරස්ව සකස් කර ඇති ජලය කලා යන නල සහිත මධ්‍ය දෙපැත්තෙන්ම ටැංකිය දෙකක් වේ. අන්න මේ සඳහා ටැංකිත් ඒ ආකාරයෙන් පිහිටවා තිබුණා මේ ජලය ගලාගෙන යන්න පුළුවන් ආකාරයට.
ඒ වගේම දුවේ පුතේ සිසිලන ජලය ගලා යන්නේ එක් ටැංකියක සිට අනෙකටය. මෙම රේඩියේටර් වල උස අඩුවීම නවීන වාහන සඳහා මෙම වර්ගය බහුලව භාවිතා කිරීමට හේතුවක් වෙයි. රේඩියේටර් සෑදීමට වැඩි වශයෙන් භාවිතා කරනුයේ තඹ හා පිත්තල යන ලෝහ දෙවර්ගයෙනි. අපි කලින් සාකච්ඡා කර විදිහට වැඩි තාප ප්‍රමාණයක් අවශෝෂණය කරගනිමින් ඒවා ඉක්මනට පිට කර හරින හොඳම ලෝහ වර්ග තඹ හා ඇලුමිනියම්. තඹ හා පිත්තල. තඹ හා ඇලුමිනියම්, තඹ පිත්තල මේ වර්ග දෙකම භාවිතා කරනවා. මෙයට හේතු වන්නේම ලෝහ ඉතා හොඳින් තාපය සන්නයනය කිරීමත් විකාදනයට ඔරොත්තු දීමත්ය. අන්න ඒකට හේතුව විකාදනය. දැන් යකඩ වගේ දෙයක් ගත්තොත් ඉක්මනට මල කනවා. තඹ වගේ දෙයක් ගත්තොත් පිත්තල මල කෑමට මල කනවා. නමුත් ලොකු ප්‍රතිරෝධයක් දක්වනවා. කාලයක් යනවා මේ විනාශ වෙලා යන්න. ඒත් මෑතක සිට මෙම කාර්ය සඳහා ඇලුමිනියම් ලෝහයද යොදා ගැනීමට නිෂ්පාදකයන් පෙළඹී ඇත. ඇලුමිනියම් වල ඇති වාසින් වන්නේ ඒ සැහැල්ලු බවත් මිල අඩුවීමත්ය. දැන් තඹ වලට සාපේක්ෂව ඇලුමිනියම් ඊටාම සැහැල්ලුයි සහ මිල අඩුයි. තඹ විශේෂ ගොඩාක් ගණන් වෙනවා තඹ. ඇලුමිනියම් ඊටාම සැහැල්ලුයි. ඒ වගේම ශක්තිමත් භාවයත් එමගින් අපිට ලබා ගන්න පුළුවන්. මේ නිසා වාහන නිෂ්පාදකයන් ඇලුමිනියම් මිශ්‍ර ලෝහ වලින් මේ නිර්මාණ කටයුතු කරන්න බහුල වශයෙන් පෙළඹී සිටිනවා. පීඩන වසුන රේඩියේටර් කැප්. මොකද්ද මේ පීඩන වසුන කියලා කියන්නේ? දැන් මේ ඇවිල්ලා මේ කෘත පෝෂණ ක්‍රමයේ දක්නට ලැබෙන විශේෂ උපාංගයක්. විශේෂිත කොටසක්. දැන් අපි මේ ආකාරයට රේඩියේටරයේ ඉහළ ටැංකිය ගත්තාම රේඩියේටරයේ ඉහළ ටැංකිය ගත්තාම මේ විදිහට ගන්නකො. මෙන්න මෙතෙන්ට සම්බන්ධලා තිබෙන නලය. නලය සම්බන්ධලා තිබෙනවා. මේ නලය හරහා මේ පැත්ත රත් වූ ද්‍රවය ගමන් කරනවානේ. මෙන්න මේ පීඩන පියන වහලා තිබුණොත් මේ ද්‍රවය පුතේ දුවේ ඇත්තටම නටනවා. මේ ද්‍රවය නටනවා. ඉහළ උෂ්ණත්වයක නටනවා. නටනකොට මේ ද්‍රවයේ මොනවද ඇති වෙන්නේ? වාෂ්ප ඇති වෙනවා. වාෂ්ප ඇති වෙලා මෙයාගේ අභ්‍යන්තර පීඩනය වැඩි වෙනවද නැද්ද? වැඩි වෙනවා. අභ්‍යන්තර පීඩනය වැඩි වෙලා මේ ටැංකිය පුපුරා යනවා. එහෙමයි කියලා අපි මේ කට ඇරලා තිබ්බොත් මොකද වෙන්නේ? කට ඇරලා තිබ්බොත් එහෙමයි කියලා කට ඇරලා තිබ්බොත් මේ වාෂ්ප බවට පත් වී ඊටාව ශීඝ්‍ර වශයෙන් මේ ද්‍රවය ඉවත් වෙන්න ගන්නවා. එහෙමනම් කට ඇරලත් බෑ, කට වහලත් බෑ. පැහැදිලිද? ඒ නිසා මේ කට ඇරීම වැසීම හා සම්බන්ධයෙන් මේ කෘත පෝෂණ ක්‍රමයේදී විශේෂ අවධානයක් යොමු කරනවා. ඒ සඳහා විශේෂ නිර්මාණයක් ඇති කරනවා පීඩන වසුන. පීඩන වසුන. දැන් දුවේ පුතේ අපි ජලය ගමු. දැන් ජලය නටන්නේ ශනිකරාංශක කීයද? 100. ශනිකරාංශක 100. අපි හිතමු මේ සිසලනය සඳහා ජලය දැම්මයි කියලා. ජලය නෙමෙයි දාන්නේ 100. මේ අවට පරිසරයේ උෂ්ණත්වය සෙන්ටිග්‍රේඩ් 30යි. මං 100න් 30ක් අඩු කරාම වෙනස කොච්චරක් වෙනවද? සෙන්ටිග්‍රේඩ් 70ක් බවට පත් වෙනවා. වෙනස කොච්චරක් වෙනවද? සෙන්ටිග්‍රේඩ් 70ක් වෙනවා. 100න් නැටුවොත්. මේ පීඩන පියන දාලා කරන කාර්ය මෙයාගේ අභ්‍යන්තරයේ පීඩනය වැඩි කරනවා. පීඩන පියන කියලා කියන්නේ. ඒතර පීඩනය වැඩි වෙනකොට ජලය නටන්නේ 100න් නෙවෙයි. දැන් අපේ වායුගෝල පීඩනයට අදාළව නෝ ජලය 100න් නටන්නේ. පීඩනය වැඩි කරොත් කිසියම් ස්ථානයක මේ ජලය නටන උෂ්ණත්වය අපි හිතමු 110 වුණා. එහෙමනම් 110න් අඩු කරාම පරිසර උෂ්ණත්වය 30යි නම් ඔන්න පරිසර උෂ්ණත්වය අතර වෙනස කීය බවට පත් වෙනවද? 80 බවට පත් වෙනවා. අවට වායුගෝල අතර උෂ්ණත්ව වෙනස වැඩි වෙන තරමට සිසිලන ශීඝ්‍රතාවය කාර්යක්ෂමයි. මොකක්ද ඒ කියන්නේ? දැන් මේ පළමු අවස්ථාව ගන්න. මේ දෙවන අවස්ථාව ගන්න. දැන් දෙවන අවස්ථාවේ මම කවුද දාලා තියෙන්නේ? පීඩන පියනක් දාලා තියෙන්නේ. මේ පීඩන පියනක් දාලා තියෙන හින්දා එයාගේ ද්‍රවයේ නටන උෂ්ණත්වය අපි 110යි කියලා හිතමු. අවට පරිසරයත් එක්ක උෂ්ණත්වය 30යි. මේ වෙනස නිර්මාණය වෙනවා සෙන්ටිග්‍රේඩ් 80ක්.
කියක් නිර්මාණ 80ක්. 70ට 80 වැඩි. ඒ කියන්නේ පරාසය වැඩි වෙනකොට සිසිලන ශීඝ්‍රතාවය කාර්යක්ෂම වෙනවා. එහෙනම් ඔන්න පීඩන පියනේ කාර්යය තමයි මේ ද්‍රවය නටන උෂ්ණත්වය වැඩි කිරීම. ඒ සඳහා කරන්නේ මේ ඇතුලේ පීඩනය වැඩි කරන්න පීඩන පියනක් දානවා. දැන් මෙලෙස ඇති වෙලා වාෂ්ප ඇති වෙලා මේක පුපුරා යාම වැළැක්වීම සඳහා කිසියම් පීඩනයක් ඉක්මුවාට පස්සේ ඒ පීඩනයෙන් මෙන්න මේ පීඩන පියන තරපුම් දුන්නෙන් තෙරපනවා. තෙරපලා අතිරික්ත වාෂ්ප යවනවා අමතර ටැංකිය කියන එකට. මේ අමතර ටැංකිය කෙලින්ම රේඩියේටරයේ ඉහළට සම්බන්ධයි. අමතර ටැංකියට ගිහිල්ලා නැවත වතාවක් ඒකෙන් ආපහු එනවා. ඒ නිසා මේ පද්ධතියේ ද්‍රවය ඉවත් වීමක් සිදුවන්නේ නැහැ. අර පීඩනය නියත පීඩනය වැඩි වුණ ගමන් මේ දුන්න මගින් මේ තිබෙන්නේ දුන්න මගින් මේකට ඇරිලා ඒ ද්‍රවය යවන්නේ අමතර ටැංකිය කියන උපාංගයට. අමතර ටැංකිය කියන උපාංගයට. ඒ අමතර ටැංකිය කියන උපාංගය හරහා එකතු වෙන එක නැවත මේ දෙක හරහා හුවමාරු වීමේ හැකියාව තිබෙනවා. ඒ නිසා අපි මේකට තව ලස්සන නමක් කියනවා කෘත පෝෂණ ක්‍රමයේම ජල මුද්‍රිත සිසිලන පද්ධතියක්. ජලය මුද්‍රිතයි. ජලය ඉවත් වෙන්නේ නැහැ. ඒ නිසා නවීන වාහන වල ජලය අඩු වෙන්නෙම නැහැ. ඉතින් මේ සර්විස් එකේ වෙලා ඊළඟ සර්විස් එකට නම් ජලය අඩු වෙනවද? අඩු වෙන්නේ ඊළඟ සර්විස් එකේ තමයි මේ සිසිලන ද්‍රව අඩු වෙලා තිබ්බ පොඩ්ඩක් අඩු වෙලා තිබ්බොත් යොදන්න වෙන්නේ නැත්නම් එසේ වෙන්නෙම නැහැ. නමුත් වාහනේ පරණ වෙන්න මේ ලීකේජ් දෝෂසහගත තත්ත්වයන් නිසා තමයි සිසිලන ද්‍රවය අඩු වෙන්න ගන්නෙ. දැන් පැහැදිලි ඇති. දැන් අපි මේ ක්‍රියාවලිය මේ ආකාරයෙන් විස්තර කරමු. මේක හොඳට මතක තබා ගන්න. ලියා තබාගෙන සටහන් කර තබා ගන්න. මේ අවට වායු ගෝලයත් එක්ක තිබෙන උෂ්ණත පරාසය වැඩි කර ගනිමින් සිසිලන ශීඝ්‍රතාවය කාර්යක්ෂම කිරීමේ අරමුණ තමයි කාගේද පීඩන වසුනේ ප්‍රධාන කාර්යභාරය වන්නේ දුවේ පුතේ. පීඩන වසුන විකිරකයේ කටට සම්බන්ධ කළ විට පීඩන කපාට තලවුව මගින් විකිරකයේ කට වසනු ලැබේ. ඔන්න විකිරකයේ කට වසනවා. දැන් කට වහලානේ තියෙන නිසා අවට වායු ගෝලයට මෙයා වාෂ්ප වෙලා යනවද ද්‍රවයක්? නෑ ද්‍රවයක් වාෂ්ප වෙන්නේ නෑ. දැන් මේ සිසිලන ද්‍රවයේ වැඩිපුර ජලය අඩංගුයි. ජලයත් වාෂ්ප වෙන්න පුළුවන්. වාෂ්ප වෙන්නේ නෑ කට නිරන්තරයෙන් වහලා. නමුත් අවට වායු ගෝල පීඩනය පවත්වනවද? නෑ සම්පෘත්තයි. වහලා සංවෘත කරලා තියෙනවා. විවෘත වෙන්නේ අවට වායු ගෝලයට. පීඩන කපාටය සමග දාති දුන්න මගින් සෑම විටම පීඩන කපාට තලව පහළට තෙරපනු ලබයි. මේක පහළට තෙරපනවා. කොටස් නම් කරන ලද පීඩන වසුනක් පහත රූපයෙන් දැක්වේ. මේක තෙරපන් තමයි ඉන්නේ පහළට. මෙන්න මේක පහළට තෙරපගෙන ඉන්නේ. ඒ නිසා මේ පීඩනය ඉක්මවනකම් අර ද්‍රවය නටලා අවශ්‍ය පීඩනය ඉක්මවනකම් මේ තෙරපොන් දුන්නෙන් තෙරපන් ඉන්නා. ඒ පීඩනය වැඩි වුණ ගමන් තමයි තෙරපොන් දුන හිමීට මේව ප්‍රෙස් වෙන්නේ. අමතර ද්‍රවය අමතර ටැංකියට ගමන් කරන්නේ. වාෂ්පය. පීඩන කපාට දුන්න මගින් කපාට තලව්ව තෙරපාගෙන සිටීම හේතුවෙන් විකිරක අභ්‍යන්තරයේ පීඩනය සාමාන්‍ය වායුගෝල පීඩනයට යම් ප්‍රමාණයකින් වැඩි වනතුරු කපාට තරව්ව විවෘත නොවේ. දැන් තෙරපාගෙන ඉන්න හින්දා ඒ පීඩනය වායුගෝල පීඩනයට වැඩි වෙනකන් තෙරපන් ඉන්නවා. අරමුණ මොකද්ද අපේ? රේඩියේටරයේ ඉහළ ටැංකියේ පීඩනය වායුගෝල පීඩනයට වඩා මොනවා කිරීමද? වැඩි කිරීම. මේ හේතුවෙන් සෑම විටම විකිරකයේ අභ්‍යන්තර පීඩනය වායුගෝල පීඩනයට වැඩි අගයක පවත්වා ගනිමු. ඇයි වැඩි අගයක පවත්වා ගන්නේ? අපි දන්නවා වැඩි අගයක පවත්වා ගන්නේ මේ ද්‍රවය නටන උෂ්ණත්වය වැඩි කරන්න. උෂ්ණත්වය වැඩි කරාම අවට පරිසරයත් එක්ක තියෙන උෂ්ණත පරාසය වැඩි වෙනවා. උෂ්ණත පරාසය වැඩි වුණ ගමන් සිසිලන ශීඝ්‍රතාවය කාර්යක්ෂමයි. නැවතත් මතක තියාගමු. පීඩන පියනේ කාර්යභාරය කුමක්ද? අභ්‍යන්තරයේ පීඩනය වායුගෝල පීඩනයට වැඩි කිරීම. ඊළඟට වායුගෝල පීඩනයට වැඩි කිරීමෙන් එම ද්‍රවය නටන උෂ්ණත්වය වැඩි වෙනවා. නටන උෂ්ණත්වය වැඩි වෙන විට අවට පරිසරයත් එක්ක තියෙන උෂ්ණත්ව පරාසය වැඩි වෙනවා. මෙන්න මේ කරුණු තුන මතක තියාගන්න. අමතක වීමේ සම්භාවිතාවය ඉහළයි. මම නැවත වතාවක් කියනවා. පීඩන පියනේ කාර්යභාරය රේඩියේටරයේ ඉහළ ටැංකියේ පීඩනය අවට වායුගෝල පීඩනයට වැඩි කිරීම. ඒ වැඩි කිරීමේ අරමුණ ද්‍රවය නටන උෂ්ණත්වය වැඩි කිරීම. ඒ ද්‍රවය නටන උෂ්ණත්වය වැඩි කිරීමෙන් අවට වායුගෝලයත් එක්ක තිබෙන උෂ්ණත්ව පරාසය වැඩි වී සිසිලන කාර්යක්ෂමතාවය වැඩි කිරීම මගින්
එන්ජිමේ කාර්යක්ෂමතාවය වැඩි කිරීම තමයි මෙයාගේ අරමුණ. පීඩනය වැඩිවීමත් සමග ද්‍රවයේ තාපාංකය ඉහළ යන බැවින් ද්‍රවය නැටීමට ඇති ඉඩ අවම කරයි. තාපාංකය කියලා දේව නැටීමට ඇති ඉඩ අවම කරයි. මේ නිසා සිසිලන ද්‍රවයේ උෂ්ණත්වය ඉහළ අගයකට පවත්වා ගත හැකි බැවින් සිසිලන ශීඝ්‍රතාවක් ඇති කරගත හැක. අන්න මේ උෂ්ණත්වය ඉහළ අගයක පවත්වා ගන්නවා. සාමාන්‍ය පීඩනවල වැඩි පීඩනයක් කරන උෂ්ණත්වය ඉහළ අගයක පවත්වා ගන්න. එතකොට අපට වායු ගෝලයත් එක්ක තියෙන පරිසරයත් එක්ක තියෙන පරාසය වැඩි වුණාම ඉක්මනින් තාපය ඉවත් කර ඉක්මනින් තාපය පිට කිරීමේ හැකියාව මෙයා සතුව පවතිනවා. එබැවින් විකිරකය ප්‍රමාණයෙන් කුඩා වන ලෙස නිෂ්පාදනය කළ හැකිය. ඒ නිසා අපට පුළුවන් මේ සිසිලන ශීඝ්‍රතාවය කාර්යක්ෂම වෙනකොට අර තාපනාල ක්‍රමයේ තරම් ලොකු රේඩියේටර් අවශ්‍ය නැහැ. ප්‍රමාණයෙන් කුඩා කරගන්න පුළුවන්. නිසා නවීන වාහනවල එන්න ප්‍රමාණයෙන් කුඩා කර ගැනීමේ හැකියාව තිබෙන්නේ මෙන්න මේ මූලධර්මයේ මේ තාක්ෂණික ක්‍රමවේදය මත බව මතක තියාගන්න. සිසිලන පද්ධතිය ඇති ද්‍රවයේ උෂ්ණත්වය ක්‍රමයෙන් වැඩිවන විට එම ද්‍රවය ප්‍රසාරණය වීමෙන් අභ්‍යන්තර පීඩනය වැඩි වේ. අන්න දැක්කද ද්‍රවයේ උෂ්ණත්වය ක්‍රමයෙන් වැඩිවන විට ද්‍රවය ප්‍රසාරණය වෙනවා. ඝන ද්‍රව වායු ඔක්කොම ප්‍රසාරණය වෙනවා උෂ්ණත්වය හමුවේ. ද්‍රවයත් ප්‍රසාරණය වෙනවා. ද්‍රවය ප්‍රසාරණය වෙන විට තමයි මෙයාගේ අභ්‍යන්තර පීඩනය වැඩි වන්නේ. ඒ ප්‍රසාරණයේ හේතුවක් නිසා තමයි පීඩන පියනේ කට ඇරිලා නැවත වතාවක් අර ද්‍රවය කොහාට යන්නේද? අමතර ටැංකියට යන්නේ. නැවත උෂ්ණත්වය අඩු වෙනකොට මේ ද්‍රවය සංකෝචනය වෙනවා. සංකෝචන වුනහම අමතර ටැංකිය සිට නැවත වතාවක් විකිරකයට අර ද්‍රවය ගමන් කරනවා. එනිසා මේ අමතර ටැංකිය කියන එක රේඩියේටරයේ ඉහළ ටැංකිය හා එක නලයකින් සම්බන්ධයි. අමතර ටැංකිය ඉවතට යන්නේ නැහැ. එනිසා ප්‍රසාරණය වෙලා ද්‍රවය අමතර ටැංකියට යනවා. අමතර ටැංකියෙන් නැවත තාවක් ඒ ද්‍රවය සංකෝචන වෙලා රේඩියේටරට එන නිසා මේකට අපි කියනවා මුද්‍රිත සිසිලන පද්ධතිය. ඒ කෘත පෝෂණ ක්‍රමයේ දක්නට ලැබෙන විශේෂ ලක්ෂණයක් අපට ගන්න පුළුවන්. එවිට පීඩන දුන්න හකුලවාගෙන පීඩන තලව්ව එසවි ප්‍රසාරණයේ හේතුවෙන් වැඩි වූ උණුසුම් ද්‍රව පරිමාව පිටාර නලය ඔස්සේ අතිරේක ටැංකිය එහෙම නැත්නම් අපි ඕවර්ෆ්ලෝ ටැංක් එකට ඇතුළු වේ. පහත රූපයෙන් එම අවස්ථාව දැක්වීමේ ඉස්සිලා අමතර ටැංකියට මේ ද්‍රවය ගලාගෙන මේ පීඩන දුන්න සහිත එහෙම නැත්නම් ප්‍රෙෂර් කැප් එක රූප සටහනක් තමයි තිබෙන්නේ. මේ ඔබට පෙන්වුම් කරන්නේ මේ පීඩන දුන්න හැකිලිම නැතිවීම මේ හරහා ද්‍රවය ඇතුළු වෙනවා එළියට යනවා නැවත වතාවක් මේ ද්‍රවය ඇතුළු වීමේ හැකියාව තිබෙනවා. මෙයයි මේ පීඩන දුන්නේ එහෙම නැත්නම් පීඩන පියනේ ක්‍රියාකාරීත්වය ප්‍රසාරණය හේතුවෙන් මේ දුන්න නිදහස් වෙලා ද්‍රවය අමතර ටැංකියට යනවා. ඒ ද්‍රවය සංකෝචනය වෙලා මේ ද්‍රවය නැවත වතාවක් ඇතුළට ගමන් කිරීමට හැකි විශේෂ ක්‍රමවේදයකට මේ පීඩන පියන දුවේ පුතේ නිර්මාණය කර තිබෙනවා. උණුසුම් ප්‍රසාරණයට ලක් වූ ද්‍රව පරිමාව පිටාර නලය ඔස්සේ ගලා ගොස් අතිරේක ටැංකියේ තැන්පත් වේ. අන අතිරේක ටැංකියේ තැන්පත් වේ. එන්ජිමේ ක්‍රියාකාරීත්වය නවතුණු ලැබුව විට එන්ජිමේ මෙන්ම සිසිලන ද්‍රවයද සිසිල් වේ. අන්න එන්ජිමේ ක්‍රියාකාරීත්වය නතර වූ විට සිසිල් වෙනවා, සංකෝචනය වෙනවා, නැවත ආපහු ගමන් කරනවා. එවිට සිසිලන ද්‍රව නැවත සංකෝචනය වන බැවින් සිසිලන පද්ධතිය තුළ අඩු පීඩන තත්ත්වයක් ගොඩනැගේ. සංකෝචනය වෙනකොට පීඩනය අඩු වෙනවා. අඩු වෙනකොට අර වැඩි පීඩනයේ සිට නැවත වතාවක් අඩු පීඩනය වන රේඩියේටරයට මේ ද්‍රවය ගලාගෙන ඇවිල්ලා මේක තුලණය වීමක්, සන්තුලනය වීමක් සිදු වන බවයි මෙහිදී ඔබට පැහැදිලි වන්නේ. මෙම අඩු පීඩන තත්ත්වයේ හේතුවෙන් රිත්ත කපාටයේ විවෘත වන අතර ප්‍රසාරණයේදී අතරේක ටැංකිය වෙත ඉවත්ව ගිය ද්‍රව පරිමාව ආපසු විකිරක ටැංකිය වෙත ඇදී. ප්‍රසාරණයෙන් අතරේක ටැංකියට ගියා, සංකෝචනය වෙලා අඩු පීඩන කලාප වෙන මේ නැවතත් විකිරක ටැංකියට මේ ද්‍රවය ගමන් කරනවා. එතකොට මතක තබා ගන්න මේ අමතර ටැංකිය මෙන්න මේ ආකාරයි. මේ කප් එකක් තියෙනවා. මේ නලය කෙලින්ම යොමු කරන්නේ අමතර ටැංකියේ ද්‍රවයටමයි. ඒකට හේතුව කුමක්ද? මේ ගමන් කරන්නේ වාෂ්ප. ඒ වාෂ්ප කෙලින්ම ජලය දිය කරනවා. එනිසා මේ ගමන් කිරීම නැවතීම එක නලයකින් තමයි මේ සිදුවන්නේ. අපි බොහෝ අවස්ථාවලදී
රේඩියේටරේ ජල මට්ටම් පරීක්ෂා කරනකොට මේ අමතර ටැංකියත් නියමිත ප්‍රමාණයට පුරවා තියන්න ඕන. අමතර ටැංකියත් නියමිත ප්‍රමාණයට පුරවා තියන්න ඕන. ඒ වගේම මෙයාගේ අභ්‍යන්තර පීඩනය වායුගෝල පීඩනයට සමාන කිරීම සඳහා මේ වගේ නලයක්ද සිදුරක්ද මෙයාගේ සමන්විතන බව මතක තබා ගන්න. මේ අමතර ටැංකිය වායුගෝල පීඩනය පවත්වන්න ඕන. අපි මේ පිළිබඳව ඊළඟ පරිච්ඡේදයේදී අධ්‍යයනය කරමු තවදුරටත්. මේ නිසා ප්‍රසාරණයේදී අඩු ද්‍රව්‍ය අලුතෙන් විකිරකයට පිරවීම කළ යුතු නොවේ. එහෙනම් විකිරකය අලුතෙන් පුරවන්න ඕනද? පුරවන්න ඕනේ අමතර ටැංකිය හරහා හුවමාරු වීමක් පමණයි සිදුවන්නේ. අවශ්‍ය වන්නේ අතිරේක ටැංකියේ ඇති ද්‍රව මට්ටම නිසි මට්ටමක පවත්වා ගැනීමයි. මේ විදිහට අමතර ටැංකියේ තියෙන ද්‍රව මට්ටම නිසි මට්ටමක පවත්වා ගැනීම තුළින් අපිට මේ ක්‍රියාව කාර්යක්ෂම කරන්න පුළුවන්. අපි මේ ආකාරයට මේ පරිච්ඡේදය අවසන් කරනවා. අපි අවසන් පරිච්ඡේදයේදී මේ සිසිලන පදයට අදාළ අවසන් පරිච්ඡේදයේදී තවදුරටත් අපේ මේ තියෙන ජල පොම්පයේ ක්‍රියාකාරීත්වය, ඒ වගේම උෂ්ණත පාලන වැල්වේ ක්‍රියාකාරීත්වය හා සම්බන්ධයෙන් තවත් කොටස් කිහිපයක් ඔබ සමග සාකච්ඡා කරන්න දුවේ පුතේ බලාපොරොත්තු වෙනවා.